Hello everyone, welcome to Miles and Meals. මේ පාර අපි කාලයක් තිස්සේ බලාගෙන හිටපු හොටෙල් එකකට යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඒ තමයි Double Tree by Hilton Weerawila Rajavana Resort. ඉතින් මේක අපි ගැලණිගමින් තමයි හයිවේ එකට එන්ටර් වුණේ. පැය තුනහමාරක විතර ඩ්‍රයිව් එකකින් පස්සේ මත්වලින් එක්සිට් කරලා තමයි අපි මේ වීරවිල කියන පැත්තට ආවේ. මේ හොටෙල් එක තියෙන්නේ තිස්ස වැව ගාව. ඉතින් අපි හොටෙල් එකේ චෙක් ඉන් එක තිබ්බේ දවල් 3ට. ඉතින් අපි දවල් දෙකහමාරට විතර හොටෙල් එකට ගියා. මෙන්න මෙතනින් තමයි හොටෙල් එකට එන්ටර් වෙන්න තියෙන්නේ. හොටෙල් එකට චෙක් ඉන් වෙච්ච ගමන්ම අපි ගියේ හොටෙල් එකේ තියෙන ලස්සනම ලස්සන පූල් එක බලන්න. ඊට පස්සේ මේ රූම් එකේ ස්ටේ එක කොයි වගේද, රූම් ටුවර් එක කොහොමද කියලා මං ඔයාට ඊළඟ ව්ලොග් එකෙන් ගේන්නම්. එහෙනම් එතකන් අපි ගියා. බයි බයි.